ASP උපන්දින ආසිරි. ආයුබෝවන්, සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. අද බොහොම ලස්සන ආදරණීය දවසක්. ASP media එක්ක එකතු වෙලා ඉන්න ආදරණීය ඔයාලා අතරින් කෙනෙකුට අද විශේෂ දවසක්. මාස 10ක් තිස්සේ රත්තරන් අම්මගේ කුසේ පෝෂණය වෙලා අද වගේ ලස්සන දවසක මේ ලෝකෙට බිහි වුණු මේ ලෝකෙ ලස්සන චරිතයකට ASP media මෙසේ සුබ පැතුම් එක් කරයි. ඔයාට සතුට පිරුණු වාසනාවන්ත සුබම සුබ උපන්දිනයක් වේවා. කිසිම දුකක් කරදරයක් නැතුව ලස්සනට ජීවත් වෙන්න ලැබෙන්න ඕනේ. 17 වසරක් සෙවණැල්ලක් වී මගේ දිවි මඟ ආලෝකය වූවා. රම්‍යා නම මෙන් රුසිරි පිරිලා පින්බර මුහුණින් සතුට මැවූවා. කඩිසර ගමනින් නිවසම පුරවා කරුණා ගුණයෙන් හදවත් දිනුවා. ලොකු පොඩි කාටත් මෙත් සිසිලස දී නිති පින්කම් මැද දිවි මඟ ගෙව්වා. මා හට දක්වන අසීමිතව ඇති ඒ ආදරයට ණය ගැති වෙමි මා. සසර පුරා ඔබ මගේම වෙන්නයි පතමි හදවත පතුලෙන් පෙම්මා. නිදුක් නිරෝගී සුවය ලැබිලා චිරාත් කලක් වැජඹේ රම්‍යා. දිගා සිරි පතමි මගේ රම්‍යා හට සුබ උපන් දිනයක් වේවා සැමදා. මේ වගේ සුබ පැතුමක් ඔබේ ආදරණීයන් වෙනුවෙන් එක් කරන්නට මේ WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ආයෙමත් දවසක හමු වෙමු. ජයෙන් ජයම වේවා..